අයිබෝවන් අද අපි දෙන්න හදන්න යන්නේ අවන් එකක් බීට එකක් බටර් නැතුව ලේසින්ම හදන්න පුළුවන් ඩෙසර්ට් එකට චොක්ලට් කේක් එකක්. මේක වැනිලා අයිස්ක්‍රීම් එක ගොඩක් රසයි. අපි අයිස්ක්‍රීම් ගන්න සුපර් මාකට් ගිය වීඩියෝ එක ඔයාට අන්තිමට බලන්න පුළුවන්. මේක හදාගන්න අපිට අවශ්‍ය කරන්නේ පිටි, සීනි, වැනිලා, බිත්තර, ලුණු, කිරි, බේකින් සෝඩා, කොකෝ පවුඩර්, කෝපි, තෙල්, බේකින් පවුඩර්. ඉස්සෙල්ලාම අපි භාජනයකට සීනි, බේකින් සෝඩා, බේකින් පවුඩර්, ලුණු, කොකෝ පවුඩර්, පිටි මේ ඔක්කොම දාලා ටිකක් කලවම් කරගන්න ඕනේ. වෙන භාජනයකට අපි කිරි, කෝපි, තෙල්, වැනිලා සහ ගැරප්පුවකින් බීට් කරගත්ත බිත්තර ටික එකතු කරගෙන කලවම් කරගන්න ඕනේ. දැන් අපි ඒකට පිටි මිශ්‍රණය එකතු කරගන්න ඕනේ. අපි දැන් මේක ටිකක් කලවම් කරගමු. ඕගලන්ට පේනවා ඇති මේ බැටර් එක ගොඩක් තුනී බැටර් එකක්. අපි මේ හදපු බැටර් එකෙන් භාගයක් මම ස්ටීම් කරන්න යන්නේ, ඉතුරු භාගේ බේක් කරන්න යන්නේ. මම මෙතනදී ඔයගලන්ට පෙන්වන්න හදන්නේ බේක් කරත් ස්ටීම් කරත් දෙවිදිහටම කේක් එක වගේම ලස්සනට එනවා කියලා. ඉතින් oven එකක් නැති වුණත් අපිට මේ කේක් එක ලස්සනට හදාගන්න පුළුවන්. අපි හොඳින් මතක තියාගන්න ඕනේ මේක ස්ටීම් කරගනිද්දි වතුර හොඳින් රත් වෙද්දි තමයි මේක ස්ටීම් වෙන්න දාන්න ඕනේ. මේ තියෙන්නේ මේ විදිහට විනාඩි 50ක් ස්ටීම් කරගත්ත කේක් එක. මේ තියෙන්නේ ප්‍රීහීට් කරගත්ත oven එකක අංශක 180 විනාඩි 35ක් බේක් කරගත්ත කේක් එක. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත කේක් එක. ඔයගලන්ට පේනවා ඇති ඒක හරිම සොෆ්ට්. ඒ වගේම මේ තියෙන්නේ අපි ස්ටීම් කරගත්ත කේක් එක. ඔයගලන්ට පේනවා ඇති මේ දෙකේ වෙනසක් නැහැ. දෙකම එක වගේම ලස්සනට එනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි හරිම ලේසියෙන් ඉක්මනින් ඩෙසර්ට් එකට කේක් එකක් හදාගන්නේ. මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.